අපි ගොඩක් වෙලාවට පරිප්පු හදාගෙන කෑවට මැල්ලුමක් විදිහට පරිප්පු හදනවා ටිකක් අඩුයිනේ. ඉතින් අපි අද බලමු කොහොමද රසට පරිප්පු මැල්ලුමක් හදාගන්නේ කියලා. මේකෙදි ඉස්සෙල්ලාම පරිප්පු ටික හොඳට හොදලා අරගෙන පෑන් එකකට දාගන්න. දැන් මේකට වතුරයි මිරිසුයි 3-5යි කහ ටිකකුයි ලුණුයි කරපිංච ටිකකුයි රම්පෙ ටිකකුයි දාලා මද ගින්දරේ උයා ගන්න. අපි මේක මැල්ලුමක් විදිහට හදන හින්දා පරිප්පු ටික වැඩි ගොඩක්ම උයා ගන්න එපා. ඊළඟට මේකට කපා ගත්තා මුමිරිස් ටික දාගන්න. දැන් මේ පරිප්පු ටික අපේ මැල්ලුමට ඕනේ ගානට ඉදිලා තියෙන්නේ. පෑන් එකකට තෙල් ටිකක් දාලා තෙල් ටික රත් වෙනකොට අබ ටික දාගන්න. මේ අබ ටික පුපුරනකොට කරපිංචා, රම්පේ, ලූණු, සුදු ලූණු, මිරිස්, කුරුඳු පොතු ටික දාලා කලවම් කරගන්න. මේ ටික ටිකක් වෙලා ටෙම්පරාදු කරගෙන පොල් ටිකක් දාලා හොඳට කලවම් කරන්න. ඊළඟට අපි කලින් උයාගත්ත පරිප්පු ටික මේකට දාලා කලවම් කරගන්න. ඔයාලත් ඊළඟ පාර පරිප්පු හදනකොට මේ වගේ පරිප්පු මැල්ලුමක් හදලා බලන්නකෝ රස කොහොමද කියලා. මේ රෙසිපි එකේ ඔක්කොම විස්තර වෙනද වගේම dailylife.lk site එකට අප්ලෝඩ් කරලා තියෙනවා. මම ඉස්සරහට දාන වීඩියෝත් බලා ගන්න මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට like එකකුත් දාලා අනිත් අයටත් බලන්න share කරන්න.